අර දැක්කනේ නේ නෑ ගම් වතුර ආපු වෙලාවේ. මං දැක්ක මේකටත් මට කියලා තිබ්බ ඔය එක එක එව්වා. අර සුනාමි ආපු වෙලාවේ කොන්ක්‍රීට් බිල්ඩින් ගොඩනැගිලි ගලවගෙන ගියේ නැද්ද? ගාල්ලේ බුදු පිළිමේ කී දෙනෙක් එල්ලිලා හිටියද? මේ මහ ව්‍යසනයේ මේ ආපදාවේ අපි ඕන තරම් දැක්ක තින්ත පතුරක්වත් ගැලවෙච්ච නැති බුදු පිළිම තිබ්බා. රේල් පීලි එල් අකුරට ඇඹරුන් නැද්ද? බුදු පිළිම වහන්සේලා තිබ්බ පින්වතුනි, හෙල්ලිලාවත් නැතුව. මේක කියනකොට කියනවා බුදු පිළිම ඉතුරු වෙලා වැඩක් තියනවද මිනිස්සු මැරිලා කියලා. මේ මෝඩ මිනිස්සුන්ට තේරෙන්නේ නෑනේ බුදුහාමුදුරුවෝ කියන්නේ කවුද කියලා. ස්වභාව ධර්මය ගරු කරන්න. කවදාවත් දළදා කරඬුව වඩම්මන ඇතෙක්වත් කුලප්පු වෙලා තියෙනවද නෑනේ. සත්තුත් හික්මෙනවා. හරි අපූරුවට සත්තු මේ අපේ බුදුහාමුදුරුවෝ කියන එක දන්නේ නෑනේ. අපි කවුද චෝදනා කරන උදවිය කවුද බුදුහාමුදුරුවෝ කවුද පින්වත්? ඒ නිසා මතක තියාගන්න ඒ අපේ බුදුහාමුදුරුවෝ..